සුබ දවසක් කියලා පිළිගන්නවා අදත් මගේ යාලෝ සියලු දෙනාම ඔයාලා මේ එකතුලා එන්නේ ශ්‍රී නිට්වර්ක් YouTube channel එකකින් ගෙන අලුත් වීඩියෝ එකක් එක්ක. ඔන්න යාළුවෝ අදගෙන ඔයාලගේ WhatsApp account එක හදාගන්න යනකොට this account cannot use WhatsApp. නැත්නම් this account is not allowed to use WhatsApp due to spam. You need the official WhatsApp to use this account. ඔන්න ඔය කියන ප්‍රශ්න තුනට විසඳුමක් කියන තමයි අද වීඩියෝ එක ගේන්නේ. ඔයාලට ඔයාගේ WhatsApp account එක හදාගන්න යනකොට මම මේ ස්ක්‍රීන් එකේ දර්ශන වලට එනවනම් ඔන්න ඔයාලට මේ වීඩියෝ එක ඔයාගේ WhatsApp account එක මෙන්න මේ ප්‍රශ්න තුනට විසඳුම අද වීඩියෝ එකකින් ගෙන ඔයාලට ගොඩක් වැදගත් මේ වීඩියෝ. ඔන්න යාළුවනේ මගේ channel අලෝ කෙනෙක් නම් මේ පල්ලෙහා තියෙන රතු පාට subscribe button එක click කරලා මගේ channel එකට එකතු වෙන්න. ඒ වගේම යාළුවනේ subscribe button එක click කරන් පස්සේ මේ දකුණු පැත්තේ තියෙන bell icon එක click කරලා all click කරන්න අමතක කරන්න එපා. එතකොට මම දාන වීඩියෝ ඔයාලකට ඉක්මනින් notification එක මාරෙන් ගෙන්වා ගැනීමේ හැකියාව තියෙනවා. ඒ වගේම යාළුවනේ වීඩියෝ එක හොඳයි නම් like කරන්න අමතක කරන්න එපා. ඒ වගේම comment section එකේ comment එකක් දාන්න අමතක කරන්නත් එපා. හරි යාළුවනේ එහෙනම් අපි වීඩියෝ එකට යමු. ඔන්න මුලින්ම කරන්න ඕන ඔයාලා ෆෝන් එකේ device manager වලට නැත්නම් ඔයාලා ෆෝන් එකේ internal storage වල. ඔන්න මම internal storage එකට මෙන්න මේ විදිහට යනවා. මේකෙන් WhatsApp කියන folder එක ඔයාගේ WhatsApp folder එක තෝරගන්න ඕන. මම මගේ ෆෝන් එකේ WhatsApp කියන folder එක මෙන්න මේ විදිහට තෝරගන්නවා. එක එක ෆෝන් වල එක එක විදිහට ඇති. ඔයාගේ ෆෝන් එක Samsung නම් අනිවාර්යෙන් WhatsApp folder එක තියෙනවා. නැත්නම් Oppo හරි මොන හරි වෙන ෆෝන් එකක් නම් com.whatsapp කියලා ෆෝල්ඩර් එකක් ඇති. ඒක ඇතුළට ගියන් පස්සේ වට මේ WhatsApp කියන ෆෝල්ඩර් එක හොයාගන්න පුළුවන්. com.whatsapp කියලා ඇතුළට යන්න. ඊට පස්සේ මෙන්න මේ වගේ තමයි වැඩ පෙන්නන්නේ. com.whatsapp ඇතුළට ගියාම මෙන්න මේ විදිහට පෙන්නනවා. ඔන්න Samsung ෆෝන් වල නම් කිසි ප්‍රශ්නයක් නැහැ. WhatsApp ෆෝල්ඩර් එක මෙන්න මේ ගියාම මෙන්න මේ විදිහට පෙන්නනවා. දැන් ඔයා කරන්න ඕන මෙන්න ඔයා මේ මත තියාගන්න. ඔයාට මේ නම්බර් එකේ මොනවා හරි බෑකප් තියාගන්න ඕන නම් අනිවාර්යෙන් මේක කරන්න ඉස්සෙල්ලා ඔයා මේ ටික මෙන්න මේ විදිහට සිලෙක්ට් කරලා මෙන්න මේ ඩොට් එක ක්ලික් කරලා ඉස්සෙල්ලා මේ settings වලට ගිහිල්ලා මෙන්න මෙතන show hidden files කියලා. මේ show hidden files කියන එක මේ on කරගන්න. ඊට පස්සේ back යන්න යනවා. ඊට පස්සේ ඔයා එන්නේ මෙන්න මේ වගේ තැනකට. දැන් ඔයාගේ file ටික ඔයාලට පේනවා මෙතනින් ඔයාලා තිබ්බ file ටිකයි මේ hidden වෙලා තියෙන file ටිකයි ඔක්කොම මෙතන තියෙනවා. ඔයා කරන්න ඕනේ මෙන්න මේ ටික ඔක්කොම මෙන්න මේ විදිහට select කරගන්න. මෙතන select all දුන්නාම ඔක්කොම select වෙනවා. දැන් ඔයාලට මේක බැලුවලා අවස්ථාවක් වෙයි කියලා හිතෙනවා නම් ඔයා මේක අනිවාර්යෙන් කොපි කරලා වෙනම ෆෝල්ඩර් එකට දාගන්න අමතක කරන්න එපා. පස්සේ කියන්න එපා මොන හරි අවස්ථාවක් තිබිලා ඒව නැති වුණා කියලා. ඒ නිසා අනිවාර්යයෙන්ම මේක මතක තියාගන්න. ඔයාගේ අවශ්‍යතාවයක් වෙයි කියලා හිතෙනවා නම් අනිවාර්යයෙන්ම ඔයා මේක කොපි කරලා වෙනම ෆෝල්ඩර් එකට දාගන්න අමතක කරන්න එපා. මේ හරිය නෙවෙයි කොපි කරලා අරන් ගිහලා වෙනම තැනක ෆෝල්ඩර් එකක් හදලා මේ ටික ඔක්කොම දාලා තියාගන්න අමතක කරන්න එපා. කොහොමද දැන් මම කරන්න දන්නේ මේ ටික ඔක්කොම delete කරනවා. අනිවාර්යෙන්ම අමතක තියාගන්න මේ ටික ඔක්කොම අනිවාර්යෙන් delete වෙන්න ඕන. අපි හදාගන්න WhatsApp එක හදාගන්න යන්න ඉස්සෙල්ලා මෙන්න මේ ටික ඔක්කොම delete වෙන්න ඕන. මම මේ ටික ඔක්කොම මෙන්න මේ විදිහට delete කරනවා. ඔන්න මම ඔක්කොම delete කරා. ඊට පස්සේ ඔයා යන්න ඕන back යන්න ඕන මෙන්න මේ විදිහට. ඔන්න මම මේකෙන් අයින් වෙලා ගියා. දැන් ඔයා කරන්න ඕන ඔයා යන්න ඕන ඔය ෆෝන් එකේ WhatsApp හදා. ඕන ඊට පස්සේ ඔයා කරන්න ඕන ඔයා යන්න ඕන WhatsApp එකට මෙන්න මේ විදිහට. ඊට පස්සේ මේක ඔයා මේ I button එක ක්ලික් කරලා ඔයා මේකේ data ටික clear කරගන්න අමතක කරන්න එපා. ඔන්න ඔයා කරන්න ඕනේ මේකේ මෙතන storage වලට ගිහිල්ලා මෙන්න මෙතන ඉස්සරම cache data clear කරන්න. ඊට පස්සේ මේ clear data කියන උඩ touch කරන්න. ඊට පස්සේ okay දෙන්න. ඊට පස්සේ ඔන්න ඔයාගේ WhatsApp එකේ data ටික clear වුණා. දැන් මේකෙන් back යන්න. ඔන්න දැන් මේකින් ඔයා අයින් වෙලා යන්න මෙන්න මේ විදිහට. ඊට පස්සේ ඔයා කරන්න ඕන ඔයාගේ WhatsApp එක හදාගන්න තමයි යන්න ඕන. ඔයාගේ බෑන් වෙච්ච නැත්නම් මම අර ඉස්සලා කිව්ව ප්‍රශ්න තියෙන WhatsApp නම්බර් එක හදාගන්න තමයි දැන් ඔයා යන්න ඕනේ. ඔන්න මම දැන් WhatsApp නම්බර් එක හදාගන්න යනවා මෙන්න මේ විදිහට. ඔන්න මම දැන් WhatsApp නම්බර් එක හදාගන්න තමයි යන්නේ මෙන්න මේ විදිහට. ඔන්න ඊට පස්සේ මෙතන ඔයා පේනවා ඊතලෙ මෙතන තියෙනවා ඊතලෙ ක්ලික් කරනවා. අනිත් agree and continue කියන කොට තියෙනවා. ඒ agree and continue කියන කොට මෙන්න මේ විදිහට ටච් කරනවා මම. ඊට පස්සේ ඔයා එන්නේ මෙන්න මේ වගේ තැනකට. ඊට පස්සේ ඔයාගේ WhatsApp නම්බර් එක මෙතෙන්ට ටයිප් කරනවා. මම මගේ WhatsApp නම්බර් එක අර බෑන්ඩ්ලා තියෙන නැත්නම් වැඩ කරන්නේ නැති හදාගන්න බැරි WhatsApp නම්බර් එක මෙතන ටයිප් කරනවා. මෙතන බිංදුව ගන්න අවශ්‍යතාවයක් නැහැ. ඊට පස්සේ මේ next කියන බටන් උඩ ටච් කරලා තමයි වැඩ තියෙන්නේ. මම next කියන බටන් එක මෙන්න ටච් කරනවා.
ඔන්න දැන් ඔයාලට පේනවා අර ඔයාලට WhatsApp එක හදාගන්න බැරි මැසේජ් එක මෙන්න මෙතන දෙනවා. ඔන්න ඔයාලට පේනවා this account cannot use WhatsApp. ඔන්න මැසේජ් එක ඔයාලට පේනවා. දැන් මේක ඉදිවා අයින් වෙලා යන WhatsApp එක නදින් හදාගන්න බෑ. ඔන්න ඔයා ඊට පස්සේ යන්න ඕන WhatsApp business එකට. ඔන්න ඊට පස්සේ ඔයා කරන්න ඕන WhatsApp business ගන්න ඕන මේ agree and condition කියන එක උඩ ටච් කරන්න. මෙන්න continue කියන එක ටච් කරන්න. ඊට පස්සේ ඔයාගේ phone number එක ගන්න මෙතන. මම phone number මෙතන දෙනවා. ඊට පස්සේ ඔයා කරන්න ඕන මේ next කියන බටන් උඩ මෙන්න ටච් කරන්න. ඔන්න ඔයාලට පේනවා මේකෙදි ඔයාලට ඔන්න ඊට පස්සේ ඔයා කරන්න ඕන මෙන්න මෙතන තියෙනවා ඔයාලට පේනවා is banned from using WhatsApp contact support for help කියලා ඔයාලට පේනවා ඔයාගේ ෆෝන් නම්බර් එක බෑන් වෙලා තියෙන කියලා. ඊට පස්සේ ඔයා කරන්න ඕන මේ support කියන උඩ ටච් කරන්න තමයි ඕන. ඔන්න මම support කියන උඩ මෙන්න මේ විදිහට ටච් කරනවා. ඊට පස්සේ ඔයා එන මෙන්න මේ වගේ තැනකට දැන් මම ඔයාලට කියන මෙතන මොනවද ටයිප් කරන්න ඕන කියලා ඔයා ඒක ඔයා බලාගෙන අනිවාර්යෙන් මේ විදිහට ටයිප් කරන්න. මම ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා තියෙනවා. ඔයා ඒක කොපි කරලා ගත්තත් කමක් නැහැ. ඔන්න ඔයා මේ උඩ ටයිප් කරන්න ඕන මොනවද කියලා මම දැන් ඔයාලට ටයිප් කරලා පෙන්නන්නම්. ඔන්න මම මේක ඔයා ඩිස්ක්‍රිප්ෂන් දාලා තිනවා. ඔයා බලා ගන්න මේක ටයිප් කරගෙන කියවන්න අවශ්‍ය නැහැ. ඔයා ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා මේකෙන් ගන්න. ඔයා මෙන්න මේ ඩවුන්ලෝඩ් පෙන්නන්නම් ගිහිල්ලා අවසානට ඔයාගේ මොබයිල් නම්බර් මයි මොබයිල් නම්බර් කියලා මෙතනින් ඔයාගේ මොබයිල් නම්බර් එක ටයිප් කරන්න. බිංදුව ගහන්න නැතුව 94 ගහලා එහෙම ටයිප් කරන්න ඔයාගේ ෆෝන් නම්බර් එක. ඊට පස්සේ ඔයාගේ මතකයි ඔයාට WhatsApp එක හදන්න යනකොට ඔයාට මැසේජ් එකක් ආවා. ඒක මෙතනින් ගිහිල්ලා ඔයා ඇඩ් කරගන්න ඕනේ. ඔන්න මම ඒක ඇඩ් කරගත්තා. දැන් ඔයාට එතන ඇඩ් කරගත්තා. ඊට පස්සේ මේ next button එක උඩ තමයි ටච් කරන්න ඕන. ඔයා අනිවාර්යෙන් මතක තියාගන්න ඔයාගේ ෆෝන් නම්බර් එක හදි 94 ගහලා ආගේ ෆෝන් නම්බර් එක ගහන්න. මේ ටික අනිවාර්යෙන් ටයිප් කරන්න. ඊට පස්සේ මෙන්න next කියන බටන් එක මෙන්න මේ ටච් කරන්න. ඊට පස්සේ ඔයා එන්නේ මෙන්න මේ වගේ. ඊට පස්සේ ඔයා කරන්නේ මේ this doesn't answer my questions කියන එක ටච් කරන්න. ඊට පස්සේ ඔයා එන්නේ මෙන්න මේ වගේ තැනකට. ඊට පස්සේ ඔයා මේ Gmail කියන එක උඩ මෙන්න මේ ටච් කරන්න. ඔයාගේ වැඩ කරන Gmail address එකක් ඔයාගේ ෆෝන් එකට login කරලා තියාගන්න මතක කරන්න එපා. ඊට පස්සේ මේ Gmail කියන උඩ මෙන්න මේ ටච් කරන්න. ඔන්න ඊට පස්සේ ඔයා එන්නේ මෙන්න මේ වගේ තරඟ. ඊට පස්සේ ඔයා කරන්න ඕන මේ send button එක උඩ ටච් කරන එක තමයි ඔයා කරන්න ඕන. මේ send button එක උඩ ටච් කරන් පස්සේ ඔයාට message එකක් එවි. ඔයා මෙතන කිසිම දෙයක් කරන්න නැතුව මේ send button එක උඩ තමයි ටච් කරන්න තියෙන්නේ. මම උඩට පේනවා මෙතන ඉඳලා තියෙනවා. ඒ send button එක ටච් කරන් පස්සේ මේ mail එක WhatsApp support team එකට send වෙනවා. ඔන්න දෙවෙනි ක්‍රමේ තමයි ඔයා මේක කරලා ඔයාලට කරලා ඉවරලා ඔයා ඊළඟට කරන්න ඕන ඔයා යන්න ඕන ඔයාගේ Gmail address එකකින් තමයි send කරේ. ඒ Gmail එකකින් ඒ කියන්නේ WhatsApp support team එකකින් ඒ Gmail address එකට ඔයාලට message එකක් ඇවිල්ලා ඇති. ඔන්න මම දැන් ඒකට තමයි යන්නේ. ඔයත් ඒකට ගිහිල්ලා ඔයා ගන්න ඕන request අංකයක් තියෙන එක තමයි ගන්න ඕන. ඔන්න මම යනවා මගේ Gmail එකට. ඕන Gmail එකට ගිහලා මෙතන තියෙන WhatsApp support එනවා. ඒකේ තියෙනවා මේ request කියලා මෙතන අංකයක්. අන්න ඒ request කියන අංකේවා ලියලා තියාගත්තත් කමක් නැත්නම් කොපි කරලා ගත්තත් කමක් නැහැ. ඔන්න request අංකය තමයි ඔයා කොපි කරලා ගන්න ඕන. ඊට පස්සේ ඔයා යන්න ඕන Play Store එකට. ඔන්න Play Store එකට යනවා. Play Store එකට ගිහිල්ලා මෙතනින් ඔයා WhatsApp කියලා search කරන්න ඕන. මම WhatsApp කියලා මෙන්න මේ විදිහට search කරනවා. ඊට පස්සේ ඔයා එන්නේ මෙන්න මේ වගේ තැනකට. ඊට පස්සේ ඔයා කරන්න ඕන ඔන්න ඔයා ඊට පස්සේ කරන්න ඕන ඔයා මුලින්ම මේ WhatsApp අප්ඩේට් කරගෙන ඉන්න ඕනේ. මෙන්න මේ විදිහට අනිවාර්යයෙන්ම මතක තියාගන්න ඔයාගේ WhatsApp එක අප්ඩේට් කරගෙන ඉන්න අමතක කරන්න. ඔයාගේ WhatsApp එක මෙන්න මේ විදිහට අප්ඩේට් කරලා ඉවරලා තමයි මම දැන් ඊට පස්සේ කරන්න ඕන ටික ඔයාලට කියන්න. WhatsApp එක මේ විදිහට අප්ඩේට් කරගෙන ඉන්න. ඕන ඊට පස්සේ කරනවා මේක ඕපන් කරගන්න තමයි ඕන. write review කියලා. අනේ write review කියන උඩ මෙන්න මේ ටච් කරන්න. ඊට පස්සේ ඔයා මෙන්න මේ වගේ තැනකට. ඊට පස්සේ යාළුවනේ ඔයා කරන්න ඕන මෙන්න describe your experience කියලා තියෙනවා වඩ පේනවා. ඒක උඩව ටච් කරන්න ඕන මෙන්න මේ විදිහට. ඊට පස්සේ මම description එකේ දාලා තියන්නම්. එන්නේ word ටික ඔයා copy කරලා මෙතන ගිහලා paste කරන්න ඕන. මම ඒ ටික දාලා තියන්නම් අනිවාර්යෙන්. පළවෙනි comment එකේ හරි description එකේ හරි පළවෙනි comment එක pin කරලා තියෙයි. ඒකේ හරි නැත්නම් description එකේ දාලා තියන්නම්. ඔයා මම කියලා මෙතනින් paste කරා. මෙන්න මෙතනදී ඔයාගේ Gmail එකට තියෙන request number එක මෙතන ඔයා මෙතනින් ඉඳලා
ටයිප් කරන්න මේ පේස් කරන්න දෙන්නේ නෑ. ඒකද බලාගෙන ටයිප් කරනවා අනිවාර්යයෙන් මතක තියාගන්න එක. මේක පේස් කරන්න දෙන්නේ නෑ. ඔයා අතින් ටයිප් කරන්න ඕන මේක. ඒ අංකේ ඔයා මෙතනින් ටයිප් කරන්න ඕන. ඔයා මතක තියාගන්න මම මේ ටයිප් කරනකොට ඩිස්ක්‍රිප්ෂන් එකේ හරි නැත්නම් පළවෙනි කමෙන්ට් එකේ දාලා තිනවා. ඔයා ඒක නම් මෙතනින් ඔයාලා ID එක විතරයි කොපි කරලා ගෙනල්ලා අංක ටික ටයිප් කරන්න තියෙන්නේ. ටයිප් කරලා ඒවලා ඔයා මෙතනින් සෙන්ඩ් කරන්න ඕන. මෙතන රේටින් එක ඔයා දාන්න පහම දාන්න දාලා තමයි පෝස්ට් කරන්න ඕන. එතකොට ඔයා මේක බලන්න හොඳට මේ ටික අනිවාර්යයෙන්ම ටයිප් කරලා තියෙන්න ඕනේ. අනිවාර්යෙන් ඔයාලට මේ ටික දැම්මන් පස්සේ අනිවාර්යෙන් ඔයාගේ WhatsApp account එක unban වේවි. එහෙමත් නැත්නම් ඔයාලට මම කියලා දෙන්නම් කොහොමද ඊළඟට කරන්න ඕන කියලා. මේ ටික අනිවාර්යෙන්ම කරන්න ඕන. ඊට පස්සේ මේ post කියන එක උඩ ටච් කරන්න ඕන. ඒකට මේක post එකක් විදිහට අනිවාර්යයෙන් යනවා. මෙන්න මෙතන ඔයාලට පේන උඩ තියෙනවා post කියලා. මේ post කියන එක උඩ තමයි ඔයා ටච් කරන්න ඕනේ. post කරවන් පස්සේ අනිවාර්යෙන් ඔයාලට ඔයාගේ මේ අංකයට ඔයාගේ Gmail address එක හරහා තමයි ඔයාගේ WhatsApp team එකට message එක ගිහලා තියෙන්නේ. ඒකට ඔයාලා එයාලා review කරලා ඔයාලට message එකක් අනිවාර්යයෙන්ම එවනවා. ඔන්න මේකත් වෙන්නේ නැත්තම් ඔයා කරන්න මොකද කියලා මම දැන් කියලා දෙනවා. ඔයා යන්න Google Chrome එකට. Google Chrome එකේ WhatsApp support කියලා ඔයා type කරන්න ඕන. කරන්න WhatsApp support කියලා. ඊට පස්සේ මේ contact WhatsApp කියන උඩ මෙන්න මේ touch කරන්න. ඊට පස්සේ ඔයා එන්න මෙන්න මේ වගේ තැනකට ඔන්න ඉතින් ඔයා මෙතන තෝර ගන්න ඕන ආගේ WhatsApp business account එක ගන්න business support කියලා දෙනවට පේනවා. ඊට පස්සේ WhatsApp message support නම් ඔයා මෙතන contact us කියලා search කරන්න. මම මේ contact us කියන උඩ මෙන්න touch කරනවා. ඊට පස්සේ ඔයා එන්න මෙන්න මේ වගේ තැනකට. ඔන්න ඊට පස්සේ ඔයා මෙතන ඔයාගේ phone number එක type කරන්න ඕන. phone number එක ගහද්දි අනිවාර්යයෙන් මෙතන ශ්‍රී ලංකා support ශ්‍රී ලංකා select කරලා ඇති. ඊට පස්සේ ඔයාගේ බිංදුව නැතුව මෙතනින් phone number එක enter කරන්න ඕන මෙන්න මේ විදිහට. ඊට පස්සේ ඔයාගේ email address එක ඔයාලට මතක ඇතිවා ඉස්සලා Gmail address එකක් දැම්මා. ඒ Gmail address එක තමයි ඔයා send කරේ වගේ WhatsApp team එකට. ඒ Gmail address එක මෙතන දාන්න. ඔන්න මම Gmail address එක මෙතන දානවා. ඊට පස්සේ ඔයා ඒකම මෙතනට type කරන්න. ඊට පස්සේ මෙතන ඔයාගේ phone එක මොකක්ද කියලා තෝරන්න. Android ද iPhone ද මොකක්ද කියලා. ඊට පස්සේ මම Android ඉඳන් Android තෝරනවා මෙන්න මේ විදිහට. ඊට පස්සේ ඔයා මෙන්න මෙතනට ඔයා මතක ඇති මම description එකේ දාලා තිබ්බා. ඉස්සෙල්ලා අපි WhatsApp support team එකට යවපු message එක වට මතක ඇති. Play Store එකට ගිහිල්ලා අපි අර rating එක දාපු message එක නෙවෙයි WhatsApp support team එකට යවපු message එක ඔයා ඊගාන මෙතනින් paste කරන්න. මම ඒක ගැන මෙතන paste කරනවා මෙන්න මේ විදිහට. ඔන්න මම ඒක මෙතන ගෙන paste කරගත්තා. ඔයාලට පේනවා මගේ message එකේ විදිහටම තියෙනවා මෙන්න මේ විදිහට. ඊට පස්සේ මේ phone number මෙතන ගහන්න ඕන. මම මෙතන මගේ phone number එක මෙතනට ගහනවා. ඔන්න මේ විදිහට ගහලා මෙන්න මේ next step කියන කොට touch කරන්න තමයි තියෙන්නේ. ඔයා මෙතන අනිවාර්යයෙන්ම අර මම දුන්න message එකේ මම type කරපු ටික මෙරන් ගිහලා මෙතන paste කරන්න අමතක කරන්න එපා. ඒ වගේම ඔයාගේ phone number එක හරියට බිංදුව ගන්න නැතුව දන්න මොහොතට ගහලා type කරන්නත් අමතක කරන්න එපා. ඊට පස්සේ මේ next step කියන කොට මෙන්න මේක touch කරන්න. ඊට පස්සේ ඔයානේ මෙන්න මේ වගේ ඔයාලට පේනවා. ඊට පස්සේ මෙන්න මෙතන ඔයාලට පේනවා send questions කියලා දෙනවා. මේ send question කියන කොට මෙන්න මේ විදිහට touch කරන්න ඕන. ඊට පස්සේ ඔයාගේ message එක send වෙනවා. message එක send වෙනවා. අනිවාර්යයෙන්ම ඔයාලට මේකට reply එක ලැබෙනවා. ඒ වගේම මෙන්න මේ මම කියපු step ටික follow කරොත් ඔයාලට අනිවාර්යයෙන්ම ඔයාගේ banned වෙච්ච WhatsApp account එක නැවත අනිවාර්යෙන් ලබා ගැනීමේ හැකියාව තියෙනවා. ඔයාලට මේ step ටික හරියට follow කරොත් අනිවාර්යයෙන්ම ඔයාගේ WhatsApp account එක ලැබෙනවාමයි. ඒ හින්දා අනිවාර්යෙන් මේ step ටික හරියට follow කරන්න. එතකොට ඔයාගේ WhatsApp banned වෙච්ච WhatsApp account එක නැවත ලබා ගැනීමේ හැකියාව තියෙනවා. වීඩියෝ හොඳයි කියලා දෙනවා like කරන්න comment කරන්න. ඒ වගේම ඔයාගේ WhatsApp එක හදාගත්තා නම් අනිවාර්යයෙන්ම comment එකක් දාන්න මතක කරන්න එපා. ඒත් මොන හරි අපහසුතාවයක් වුණා නම් ඒක දාන්න. එතකොට මට ඔයාලට ඒකට support කිරීමේ හැකියාව තියෙනවා. ඒ වගේම ඔයා මේක වැඩේ හරියට කරනවා නම් ඔයාගේ social media වල අනිවාර්යෙන් share කරන්න මතක කරන්න එපා. එතකොට තවත් යාළුවෝ මේක ප්‍රයෝජනවත් වෙයි. ඒ වගේම like එකක් දාන්න. මගේ channel අලුත් කෙනෙක් නම් පළවෙනි බලන වීඩියෝ එක බලන කෙනෙක් නම් අනිවාර්යෙන් subscribe button එක click කරලා bell icon all දාගත්තම පස්සේ මගේ දාන notification ගැනීමේ හැකියාව තියෙනවා. එතකොට ඔයාලට මම දාන වීඩියෝ ඉක්මනින්ම ඔයාගාවට ගෙන්වා ගැනීමේ හැකියාව තියෙනවා. එහෙනම් යාළුවෝ මේ වගේ වැදගත් අලුත් වීඩියෝ එකක් හිටියනම් ගිහින් එන්න ඔයාලට සුබ දවසක් ප්‍රාර්ථනා